Welcome to EPL channel. Trackerbot ගැන වීඩියෝ එකක් කලින්ම කරලා තියෙනවා channel එකේ අවුරුද්දක විතර කලින් ඒක ප්‍රවර්ධනය කරපු වීඩියෝ එක. ඉතින් මේකේ තියෙන්නේ AliExpress එක ඇතුලෙන් AliExpress එකෙන් අපි buy කරනකොට කොහොමද eBay එකේ ඇතුලේ මේක sell කරන එකට මේකෙන් වාසි සහගත තැන් තියෙන මොනවාද? මේකේ ඇත්තටම වාසි සහගත තැන තියෙන්නේ අපිට tracking numbers වලින් දෙන දේවල් ටික. tracking numbers අපිට කොච්චර effectively දාන්න පුළුවන්ද කියන එක. ඒ සම්බන්ධව. එතකොට කෙනෙක් දැන් පටන් ගන්න කෙනෙක් නම් කරගෙන යන නම් already දන්නවා AliExpress කියන්නේ මොකක්ද? AliExpress තමයි market leader. දැන් dropshipping වලින් හිතුවොත් dropshipping වලින් අපිට කරන්න තියෙන sites, ඒ කියන්නේ dropship කරන්න පුළුවන්. ගොඩක් කට්ටිය සමහර කට්ටිය Walmart වලින් කරන්න පුළුවන්. Amazon වලින් කරන්න පුළුවන්. එහෙම තියෙනවා. හැබැයි ඒවදී කොච්චර දුරකට අපිට කරගන්න පුළුවන්ද කියන එක ගැටලු සහගතයෙන් අපි හොඳ ආකාරව දන්නවා. මොකද basic example එක Amazon එකකින් යවන්න ඕන කොහොමද Amazon product එකක් Amazon එකේ casing එක කොහොමද eBay customer ට යන්නේ ඔන්න ඔය ප්‍රශ්න ටික තියෙනවා right එතකොට එහෙම හිතුවම AliExpress තමයි market leader කියන්නේ huge impact එකක් කරනවා මේ dropshipping communities වල ඒ සමහර customers ලා දන්නම already China වලින් එනවා කියලා එතකොට ඒගොල්ලෝ already මෙතනින් ගන්න අවස්ථා ගොඩක් තියෙනවා එතකොට මේකේ competition එකක් විදියට හිතුවොත් AliExpress එකට competition එකක් ගොඩක් අඩුයි ඉතුරු අනිත් sites එක්ක. දැන් හොඳම උදාහරණේ අපි ගත්තම අපි ලංකාව ඇතුළේ ඉන්න community එක ගන්නෙ වැඩිපුරම AliExpress එකෙන් තමයි. හැබැයි අර මම ගොඩක් videos වල කියලා තියලා තියෙනවා right ඔයාලට අවශ්‍ය නම් ගිහිල්ලා ඕන site එකක් convert කරගත හැකියාව තියෙනවා. හැබැයි ඒක කොච්චර දුරකට සාර්ථකව communicate කරලා කරගන්නවත් කියලා තමයි හිතන්න ඕනේ. එතකොට ලෝකෙම ගත්තා. ලෝකෙම ගත්තත් 90% goods 90% products එන්නේ China වලින්. ඒ කියන්නේ already කට්ටිය දන්නවා right මේක මෙහෙ දැන් කවුරු හරි කිව්වොත් right මේක මට අවශ්‍ය ඇමරිකාවෙන් ඉපදෙන එක. එහෙනම් එයා යන්න ඕන චයිනීස් ඒවට නෙමෙයි ඇමරිකානු ඒවට. ඇමරිකාවේ site එකට ගිහලා ගන්න ඕනේ. එතකොට ඒතකොට බලනකොට සමහරට මේ ඇමරිකාවේ site එකේ තියෙන්නේ චයිනා වලින් එන බහන්ඩ. ඉතින් එහෙම බැලුවම AliExpress එකේ ඇතුලේ තියෙන අපි community එකක් විදිහට අපිට අවශ්‍ය වෙන්නේ right චයිනා වලින් යන බහන්ඩේ කොච්චර දුර සාර්ථකව customer අතර යනවද කියන එක දැනගන්න තමයි. ඉතින් අනිත් එක තමයි AliExpress එකයි eBay එක ඇතුළු කරනකොට අපි දන්නවා policies ගොඩක් strict. ගොඩක් account suspend වෙනවා. ඒ suspend වෙන ප්‍රධානම හේතුවක් තමයි tracking නැති එක. track වෙන්නේ නැති එක. ඒ කියන්නේ Ali එකෙන් දෙන tracking numbers වල issues තියෙනවා. දැන් අපි ලංකාවට මම මේ ළඟදී වීඩියෝ එකක් කරා ලංකාවට tracking වෙලා ඇවිල්ලා තියෙන item එක starting with BW to end with SL ඒකෙම දාලා තියෙන වල අපිට එන්නේ නැහැ. එතකොට කොච්චර ගැටලුවක් මතුවෙනවා. ඉතින් ඒ වගේ තමයි මෙතනදී ඇමරිකාවට හරි කොහෙට හරි යන මේකදී මෙතනින් පුලං වෙනවා. Trackerbot වලින් පුලං වෙනවා. අපිට solution එකක් දෙන්න. එතකොට suspension කියන දේ එතනින් නවත්වා ගැනීමේ හැකියාව තියෙනවා. පොඩි කොටසක් Trackerbot එකේම තිබ්බ වීඩියෝ එකකම මම අරගෙන තිනවා ඒකේ තියෙන්නේ ඒගොල්ලෝ පෙන්නනවා මේ මොකද්ද වෙනස තියෙන්නේ කියලා AliExpress එක Amazon එක ඇතුලේ. ඉතින් මේ දාලා තියෙන products ගැන හිතන්න යන්න එපා. මේ තියෙන example එකට නම් තියෙන්නේ scan disk එකකුයි තව brand name එකක් තියෙන එකක්. ඉතින් ඒ ටිකේ කරන්න ඕන විදිය මම කියලා දීලා තියෙනවා. මේ example එක විතර මේ products කරන්න යන්න එපා. මේකේ දැන් මෙයා පෙන්නන්නෙත් ඒකයි. මේකේ පෙන්නනවා මේ තියෙන scan disk එක බලන්න. මේක තියෙනවා price එක තියෙනවා $20.3. එතකොට ඒක Ali එකට ගිහිල්ලා බැලුවොත් තියෙන්නේ 8යි ගාණක්. ඉතින් ඒක ගොඩක් cheap price එකක් විදිහට තමයි ඒගොල්ලෝ පෙන්නන්නේ. හැබැයි මේක අර මම කලින් කිව්ව විදිහට කවදාක්වත් මේ products කරන එක නෙමෙයි පෙන්නන්නේ. මෙතන අර price ratio price එක difference එක තමයි පෙන්නන්නේ මෙච්චර කියලා. මේවා කරලා account suspend කරගත්ත කට්ටියක් ඉන්නවා. right. එතකොට උදාහරණයක් විදිහට බලන්න Amazon එකට ගිහිල්ලා මේ Ukraine කියන එක USB cable එක බැලුවොත් තියෙනවා $1.11.99ක්. හැබැයි ඒක තියෙන්නේ Ali එක ඇතුලේ ගොඩක් අඩුවට ගොඩක් cheap price වලට. එතකොට මේ වගේ මේකින් ඕනනම් check කරගන්න පුළුවන් කොච්චර demand එකක් තියෙන products ඉන්නවද කියලා මේව කරන්නත් අවශ්‍ය නැහැ. එතකොට තව කරන්න ඕන තරම් items මම කියලා දීලත් තියෙනවා මේක ඇතුලේ. මේ ඔක්කොමත් එක්ක problem එක වෙන්නේ carriers එක තියෙන problem එක. එතකොට තමයි ඒකට solution එකක් විදිහට තමයි Trackerbot එක කියන්නේ right. මේකට solution එකක් එන්නේ. මෙන්න මොකද්ද තියෙන ප්‍රශ්නේ? ප්‍රශ්න වෙන්නේ tracking numbers ගොඩක් AliExpress එකේ තියෙන tracking numbers Chinese related ඒවා තියෙන්නේ. එතකොට China වල ඇතුලේ විතරයි ඒක track වෙන්නේ. ඉතින් එළියට ගියාම track වෙන්නේ නැහැ. එහෙනම්
කොහොමද මේක කරගන්නේ? ඇයි මේක වෙන්නේ? එතකොට අපි ඉකොනොමි ෂිපින් එකක් ගත්තත් ඉකොනොමි ෂිපින් වලින් මේ ගන්න ගොඩාක් ඒවල ට්‍රැක් වෙන්නේ නැහැ. අපේ සර්විස් මෙට්‍රික්ස් ඩවුන් වෙනවා ඒක නිසා. රයිට්. එතකොට මේකේ සොලියුෂන් එකක් විදිහට තමයි මෙන්න මේක මෙතනට එන්නේ. මේ හැම එකටම සොලියුෂන් එකක් විදිහට Trackerbot එකෙන් කියනවා රයිට් මේගොල්ලන්ගේ තියෙනවා එක්ස්ටෙන්ෂන් එකක් මේක යූස් කරන්න කියලා. ඉතින් මේක කොච්චර දුරකට ඔයගොල්ලෝ කරනවද කියන එක it's up to you. right එතකොට මේකෙන් කරන්න එකම මම දකින හොඳම දේ තමයි වෙන විදිහට ඒකේ trackable tracking numbers දෙනවා. එතනනේ අපි හැම වෙලේම හිර වෙන්නේ. ඔය අපි දැන් standard shipping ගත්තත් expedite ගත්තත් අපි ඒක all covered. එතකොට metrics වලට යනවා. මෙතනදී economy shipping වලට තියෙන එකටත් solution එකක් විදිහට තමයි Trackerbot එකෙන් කියන්නේ right මෙන්න මේක ඇතුලෙන් eBay එකෙන් මේ තියෙන ප්‍රශ්නෙට solution එකක් ලැබෙනවා කියලා. ඉතින් ඒක install කරගන්න විදිය ඒ ටික ගැන වීඩියෝ එකක් තියෙනවා. මම ඒකත් මෙතනින් බෙදා ගන්නවා. වෙබ් එකට ගියාට පස්සේ මේ වගේ එක්ස්ටෙන්ෂන් එක හොයාගන්න පුළුවන් Google එකටම ගියාම Chrome එකේ Trackerbot version 2 එක simply add කරන්න විතරයි තියෙන්නේ මේකට ගිහිල්ලා එතකොට කරාට පස්සේ එක්ස්ටෙන්ෂන් එකක් විදියට ඇතුළට ගිහිල්ලා යත් පෙන්නනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඒකේ ඇතුළේදී Tamanට කොච්චර ලේසියෙන් මේක setup කරගන්න පුළුවන් විදිය process එක තමයි කියන්නේ. මේක තමයි dashboard එකේ ඉන්නේ. dashboard එකේදී eBay settings කියලා වෙනම function එක option එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ බොහොම simply ගිහිල්ලා convert tracking numbers to AliExpress to blue KExpress කියන එක click කරන පමණයි තියෙන්නේ. ඊට පස්සේ ඔක්කොම ටික sort out වෙනවා. ඒ කියන්නේ eBay shipping වලින් economy shipping කියන එකේ අපිට advantage එකක් ගන්න පුළුවන් වෙනවා. Trackerbot එකෙන් කියන වගේම e-pal එකේ මමත් හැම වෙලෙම කියන්නේ be aware of AliExpress sellers. AliExpress sellers ලගෙන් බොහොම carefully අපි ගන්න ඕන. මොකද සමහර කට්ටිය යවලා දැන් ඔයාගේ business එක ඩෙවලොප් කරගන්න ඕන. business එක ඩෙවලොප් කරගන්න යන අවස්ථාවේදී කොච්චර AliExpress sellers genuine කට්ටියද කියලා අපි හොයාගන්න. ඉතින් අවශ්‍ය කරන ප්‍රශ්න අහන විදිය මම කියලා දීලා තියෙනවා කොහොමද කරන්න කියලා. ඉතින් මේගොල්ලොත් කියන්නේ එකයි right. මේක කොච්චර automated කරත් මොන විදිහට කරත් ඔයා select කරගන්න AliExpress sellers ගැන අනිවාර්යයෙන්ම හිතලා බලන්න කොහොමද කියලා. මොකද scammers spammers ගොඩක් ඉන්නවා. ඉතින් ඒක හරියට select කරගන්න අපි feedback rate එකෙන් බලන්න. එතකොට යාගේ history එක බලන්න. ඉතින් ඒ reviews ටිකක් බලන්න. එතකොට හරියාකාර මේව කරගන්න පුළුවන්. අලුත් products එකක් දැම්මත් එයා කොච්චර පරණ seller කෙනෙක්ද? එයාට කොච්චර views හම්බෙලා තියෙනවද කියන එක මත තීරණය කරගන්න පුළුවන්. right මෙන්න මෙයත් එක්ක වාට ඉදිරියට යන්න පුළුවන් කියලා. නැත්තම් වෙන්නේ කොච්චර automated කරන automated කියන්නේ මේ වගේ tracking මේව කරන මොන හරි tool එකක් ගත්තත් අපි වෙනම manual කරත් මොන දේ කරත් අපි එක තැනකදී හිර වෙනවා මෙයා සෙලර්ගේ මොන හරි issue එකක් තිබුණා. ඉතින් ඒක හරියාකාරව හිතන්න හරියාකාරව බලලා කරන්න ඒ තියෙන awareness එක හරියාකාරම තිබිය යුතුයි AliExpress seller කෙනෙක්ගෙන් මේව කරගන්න. ඉතින් Trackerbot එකේ තියෙන plans ගැන ඒව තියෙන විස්තර ගැන ඒගොල්ලෝ website එකේ තියෙනවා ගිහිල්ලා බලන්න. බලලා Tamanට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාට purchase කරන්න පුළුවන්. Thank you for watching. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක e-pal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවරක් දිරිට යන්න අපිට chance. Now all the very best. Bring more to Sri Lanka. Happy selling.